කතෝලික පාස්කු නාට්‍ය මුල් කාලයේදී රඟ දක්වනු ලැබුවේ රූකඩ මාර්ගයෙන්. පැරණි පාස්කු නාට්‍ය මන්නාරම් පළාතේ පේසාලි නම් ගමේ අවුරුදු 300කට පමණ උඩදී පටන්ගෙන මෑතක් වනතුරු රඟ දැක්වුවා. අප හලාවතේදී දුටු පාස්කු නාට්‍ය වන්නේ අලුත්පත් දේවස්ථාන සංස්කෘතික සංගමය විසින් ඉදිරිපත් කළ මේ නිෂ්පාදනයයි. පාස්කු ජනතාව විසින් මේ පාස්කු කාර්යයේදී ඉදිරිපත් කරන පාස්කු නාට්‍ය කල්වාරිය. මේ නාට්‍ය 1979දී ඉදිරිපත් කළේ හලාවත නගරයේ පළවන සජීවී පාස්කු නාට්‍යයයි. මේ නාට්‍යයේ රඟපාන්නේ හලාවත තරුණ කොටසයි වැඩිමහල් කොටසයි. ශ්‍රී ලංකා ටෙලිකොම් එකම රටක් එකම හඬක්.